ශ්‍රී සරස්වති රංග කලායතනයේ හෙළේ මහා සංස්කෘතික කලා මංගල්‍යයයි මේ ඓතිහාසික හැඟව කනිෂ්ඨ විද්‍යාලීය එළිමහන් රංගමඩලේ සිට මෙලෙස ගලා බසින්නේ. හැඟව ශ්‍රී සරස්වති රංග කලායතනාධිපති තාරුණ්‍යයේ නර්තන නිර්මාණ ශිල්පී දේශීය වෛද්‍ය අචල ප්‍රදීප අකුරණ ඓතිහාසික වයඹ සත්තෝරණයට අභිමානයක් ගෙන එන්නා වූ කලා මංගල්‍යය මෙලෙස ගලා බසිනවා. ඔබට උඩරට නැටුම් සම්ප්‍රදායේ හිසබෙස් පැළඳ වූ කුල දරුවන්, ශීර්ෂාභරණ පැළඳ වූ ගැහැණු දරුවන් 32 දෙනෙක් එකින් එක පෙළ ගැසී ලයාන්විත පෙළහැරක් ඈත සිට ගලා බසිනවා. ආදරණීය දස මාසයක් කුසේ දරා ගත්තා වූ අම්මා, දහඩිය කඳුළු මුගුරු වගුරුවපු තාත්තා, ඔබ ඔබේ දරුවාට අද රන්මිණි ඔටුන්නක් පළඳවපු දවසක්, ජීවිතයේ දෙවන උත්පත්තිය ලබා දුන්නා වූ දවස. එදා අම්මා ඔබ මේ දරුවා බිහි කරා. අද ජීවිතේ ලස්සන කඩයිමක් රන්මිණි ඔටුන්නක් පැළැන්දුවා. මලේ රට මලේ රාජෝත්තමයන්න් වහන්සේගේ රාජාභරණ කට්ටලය හිස මත සිට පාදාන්තය දක්වාම උඩරට කලා ලෝකයේ ජය ගන්නට අද මග දොරටු විවර කරලා මේ ඔබට ඒ කලා මංගල්‍යයයි මෙලෙස ගලා බසින්නේ.